මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ජපන් වාහනයක් ඔයාට තියෙනවා නම් ඔයා බලන්න ඕනේ වීඩියෝ එක. තමන්කඩ ටෙලිවිෂන් අපි අද ආවේ දෙහිවලට. දෙහිවල හිල් වීදියේ නැදිමාලේ US Motor Traders ආයතනයට ජපන් අමතර කොටස් ජෙනුවින් පාර්ට්ස් ඔයාට ගන්න හොඳම තැනක් විදිහට තමයි අපිට ආරංචි වුණේ. ඇතුළට ගිහලා බලමු කොහොමද තියෙන්නේ කියලා. US Motor Traders ආයතනය කරන්නේ ජපානයේ දුවන වාහනයක් අරගෙන ජපානයෙන්ම තත්ත්ව පරීක්ෂාවකට ලක් කරලා ඒ තත්ත්ව පරීක්ෂාවට ලක් කරන වාහනේ තමයි අමතර කොටස් වලට කරලා ලංකාවට අරගෙන එන්නේ. ඉතින් ඒ නිසා විශ්වාසයෙන් යුතුව ඔයාට මේ දේවල් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම තමයි මිල සසඳලා බලන්න ඔයාට ලංකාවේ මේ ජපන් අමතර කොටස් මිලදී ගන්න තියෙන තැන් වලින් මිල අඩුම තැන දෙහිවල නැදිමාලේ US Motor Traders ආයතනය. ඉතින් ඒ නිසා අපි බය නැතුව කියනවා එන්න විශ්වාසයෙන් දෙහිවලට ඔයාගේ ජපන් වාහනයට අමතර කොටස් මිලදී ගන්න. දැන් ඉතින් මේ වගේ පාට් එකක් අරන් ගිහිල්ලා ඔයාගේ වාහනේ කැඩිච්ච කොටසක් අරන් ගිහිල්ලා හයි කරගන්න තවත් ලොකු ගාණක් දෙන්න වෙනවනේ. හැබැයි US Motor Traders ආයතනයට ආවොත් ඔයාට සාධාරණ ගානට මෙතනින් ඔයාගේ වාහනයට ඕන පාට් එක අරගෙන හයි කරගන්නත් පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒ විශ්වාසය, පරිස්සම, භාණ්ඩයේ තියෙන වගකීම මේ සියල්ලත් එක්ක ඔයාට දැන් පහසුවෙන් දෙහිවලට ආවොත්, හිල් වීදියේ නැදිමාලට ආවොත් US Motors එකෙන් කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් ඉතින් ජෙනුවින් ජපන් පාර්ට්ස් ඔයාගේ වාහනයට ගන්න ඔයා එන්න ඕනේ දෙහිවල හිල් වීදියේ නැදිමාලේ US Motor Traders ආයතනය.